Hello everyone. දැන් අද හොඳ ප්‍රශ්න කාලේ බවේ WhatsApp group එකේ keshatransplant family එකේ අහනවා අපේ client කෙනෙක් රැවුල වර්ධනයට මොකද්ද ගන්න ඕන serum එක කියලා. දැන් රැවුලයි හිසකෙස් වල වෙනසක් තියෙනවා. එකක් කෙස් ගහ ස්වභාවය වෙනස්. දැන් අතරම රැවුලේ කෙස් ගහ පැතලි ඒ වර්ධනය කියන්නේ කෙස් ගහ හරහාට කපලා බැලුවොත් පැතලි හැඩයක් තියෙනවා එලිප්ස් එකක් වගේ. ඒකත් එක්කම හිසේ කෙස් ගහ රවුම් හැඩයක් තියෙනවා. ඒකයි අර යම් ප්‍රමාණයකට වෙනසක් තියෙන්නේ කෙස් ගස් අතර. ඒ කියන්නේ රැවුලේ කෙස් ගස් පොඩ්ඩක් වෙනස් තමන්ගේම හිස කෙස් වලට සාපේක්ෂව. නමුත් රැවුලේ කෙස් ගස් වල ඊට වඩා ලොකු වෙනසක් තියෙනවා. රැවුලේ කෙස් ගස් වල DHT ඇන්ටිනා වලින් වෙන්නේ අතරම කෙස් ගහ ඇනජන් එකට යොමු වෙන එක. ඒතකොට DHT සිග්නල් එක ආවහම ඩර්මල් පැපිලා කෙස් ගහේ මුලට ඇනජන් growth එකට යන්නේ කියලා සිග්නල් එක එනවා රැවුලේ. හිසේ අනිත් පැත්ත DHT රිසෙප්ටර් එකට මේ DHT ඇන්ටිනා එකට DHT සම්බන්ධ වුණාම දැන් DHT කියන්නේ අපේ පිරිමි හෝමෝන් එකේ කොටසක්. ඉතින් පිරිමි ගැන මම කියන්නේ. ඒතර පිරිමි හෝමෝන් එකේ කොටසක් දැන් මේ DHT එක මේ ඇන්ටිනා එකට සම්බන්ධ වෙනවා. හිසේ වෙන්නේ හිසේ වර්ධනය ඇනජන් එකෙන්ද ටෙල්ජන් එකට අක්‍රිය කාලට යොමු වෙනවා. ඒකයි කෙස්කස් එන්න සින්දු වෙන්නේ. සින්දු වෙලා වැවෙන්නේ නැතුව ගිහිල්ලා මුඩු තට්ටයක් එන්නේ. ඉතින් ඇත්තටම DHT අවශ්‍යයි රැවුල වර්ධනයට. DHT සිග්නල් එක අවශ්‍යයි රැවුල වර්ධනයට. ඒතර අපි දෙන්නේ එතෙන්ට ඒ සීරම් එකෙන් අතරම අපි කෙස් වර්ධනයට අවශ්‍යතාව ටික සපුරන්න තමයි සීරම දෙන්නේ. ඒතකොට අවශ්‍ය පෝෂණය දෙනවා. සහ එතන රුධිර සංසරණය වැඩි කරන්න තමයි බෙහෙත තියෙන්නේ සීරම් එක. ඒකේ අඩංගු වල තියෙනවා විටමින සහ khනිජ ද්‍රව්‍ය කෙස් ගස් වල වර්ධනයට. ඒකත් එක්කම ඒකේ තියෙනවා මිනොක්සිඩිල්. ඒතකොට ඒ බෙහෙත රැවුලට ඉතා සුදුසුයි. ඒතකොට මේ මිශ්‍රණයෙන් තමයි ඔය රැවුල වර්ධනයක් ගන්න බලන්නේ. ඒතකොට ඒ සීරම එක ඉතාමත් හොඳයි පිටරට තියෙන එක හරි මිලයි. ලංකාවේ සුළු ගානකට අපි දෙන්නේ අපේ අන්තික අපේ ක්ලයන්ට්ස්ට ඔක්සිජන් ගාන රැවුලටත් අපි නොමිලි අල්ල දෙනවා. ඉතින් කෙස් සම්බන්ධ උපදේශ ඕන නම් අමතන්න කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් තමයි ලංකාවේ ප්‍රමුඛම කෙසට වන ආයතනය. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්